මෙන්න මේ විදිහේ කීබෝඩ් එකක් ගන්න ඔයා කැමතිද? එහෙනම් මෙන්න මේ වීඩියෝ එක ඔයාට අනිවාර්යෙන් වීඩියෝ එකත් එක්ක රැගෙන ඉන්න කියන මතක් කරගන්න. එහෙනම් අපි යමු මෙන්න මේ ජෙනරල් කීබෝඩ් එකේ අන්බොක්සින් වීඩියෝ එකට. හරි ගයිස්, ඉතින් ඕගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ කීබෝඩ් එක. ඉතින් මේකේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහේ මෙන්න මෙතනින් JEDEL කියලා සඳහන් වෙනවා. ඒ වගේම තමයි මෙතන K11 desktop keyboard කියලා සඳහන් වෙනවා. ඒ වගේම මෙතන අපිට කීබෝඩ් එකේ පොඩි ඉන්ටර්ෆේස් එකක් බලා ගන්නත් පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔගොල්ලන්ට මෙතනින් JEDEL ෆැෂන් කියලා මෙන්න මේ විදිහේ මේකේ තියෙන ඔප්ෂන් හතරකුත් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේගොල්ලන්ගේ ඔෆිෂියල්, ඒ කියන්නේ මේගොල්ලන් ඔරිජිනල් කීබෝඩ් එකක් කියලා තන ස්ටිකර් එකකුත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේකේ බැක් සයිඩ් එකෙත් අපිට JEDEL ලෝගෝ එක වගේම මෙතන කීබෝඩ් එකේ පොඩි ෆොටෝ එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේකේ තියෙන ෆන්ක්ෂන්ස්, ඒ වගේ දේවල් සඳහන් කරපු පොඩි ඩිස්ක්‍රිප්ෂන් එකක් වගේ දෙයක් මෙතන ඉන්ක්ලූඩ් වෙනවා. ඒ වගේම තමයි ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ රයිට් සයිඩ් එකෙන් මෙතන තව ඩිස්ක්‍රිප්ෂන් වගේ දේවල් ටිකක් තියෙනවා. එහෙනම් අපි දැන් මේකේ අන්බොක්සින් එකට යමු. හරි, ඉතින් මේකේ අන්බොක්සින් එකට අපිට මෙන්න මේ විදිහේ කෑල්ලක් ඕපන් කරගත්තාම අපිට බොක්ස් එක අරගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ බොක්ස් එක අරගත්තට පස්සේ අපිට අපේ කීබෝඩ් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ බොක්ස් එකේ නම් මට කිසිම තලවට ඉපයක් වත් ආවේ නැහැ. ඉතින් ඒක පොඩි අවුලක් වෙනවා, මොකද බොක්ස් එක ඕන කෙනෙක්ට අරින්න පුළුවන්. ඉතින් මේ බොක්ස් එක ඕපන් කරපු ගාම අපිට බලා ගන්න පුළුවන් වෙනවා පොලිතීන් එකක රැප් කරපු අපේ කීබෝඩ් එක. ඉතින් දැන් අපි මේ බොක්ස් එක පොඩ්ඩක් පැත්තකින් තියාගමු. ඉතින් දැන් අපි ගමු අපේ කීබෝඩ් එක. ඉතින් දැන් අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේ කීබෝඩ් එකට වෙනම කිසිම දෙයක් ඇවිල්ලා නැහැ, යූසර් ගයිඩ් එකක්වත් ඇවිල්ලා නැහැ. අපිට නෝමල් කීබෝඩ් එක විතරයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මං හිතනවා මේක රුපියල් 900කට නම් හොඳ සොලියුෂන් එකක් කියලා. මොකද ගොඩක් කට්ටියට රුපියල් 10000ක් 20000ක් වගේ වියදම් කරලා කීබෝඩ් ගන්න බැරි හින්දා ලෝ බජට් අපේ යාළුවෝ සෙට් එකට රුපියල් 900කට මේ කීබෝඩ් එක සුපිරියක් කියලා හිතනවා. ඉතින් මේක ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙනවා ඉංග්‍රීසි ෆොන්ට්, සිංහල ෆොන්ට්ස්, ඒ වගේම දෙමළ ෆොන්ට්ස් උත් බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන JEDEL ලෝගෝ එකත්, ඒ වගේම මේකේ ස්පෙෂල් දෙයක් තමයි මේක ෆුල් කීබෝඩ් එක. ඒ කියන්නේ අපිට මේකේ නම්බර් පෑඩ් එක පවා එනවා. ඉතින් ඒක අපිට ලොකු බෙනිෆිට් එකක්. මෙන්න මේ වගේ ලෝ බජට් කීබෝඩ් එකක්. ඉතින් මේකේ ඉන්ඩිකේටර්ස් තුනක් තියෙනවා. කැප්ස් ලොක් එක, ස්ක්‍රෝල් ලොක් එක, කැප්ස් ලොක් එක, ඒ වගේම අපේ නම්බර් ලොක් එකට. ඉතින් ඔය විදිහට අපිට මේ ඔප්ෂන්ස් තුනකුත් එනවා. කියන්නේ මේක ලොකුම ලොකු බෙනිෆිට් එකක් වෙනවා. ඒ වගේම තමයි මේක ඔයගලන්ට රුපියල් 900කට වගේ මිලදී ගන්න පුළුවන් හින්දා ඒක ලෝ බජට් කට්ටියට ලොකුම ලොකු සාධාරණයකුත් වෙනවා. හරි ගයිස්, ඉතින් දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඉන්නේ මේකේ ඉන්පුට් එක දෙන පෝට් එක. ඉතින් මේකට ඔයගලන්ට ඉන්පුට් එක දෙන්න පුළුවන් වෙන්නේ USB වලින් විතරයි. ඉතින් ඔයගලන්ට වෙන ඉන්පුට් එකක් දෙන්න මෙතන පෝට් එකක්. ඒ වගේම තමයි ඔයගලන්ට මෙතන ඔයගලන්ගේ කීබෝඩ් එකේ බෑක් එකේ බලා ගන්න පුළුවන් වෙනවා පොඩි කෑලි දෙකක්. ඉතින් ඒක ඇද්දාට පස්සේ ඔයගලන්ට කීබෝඩ් එක ඔයගලන්ට අවශ්‍ය පරිදි ගන්නට තියාගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන පොඩි ස්පොන්චයක් වගේ තියෙනවා අපේ කීබෝඩ් එකේ එහා මෙහා යන එක වළක්ව ගන්න. ඒ වගේම තමයි ඕගොල්ලන්ට මෙතන ගහලා තියෙනවා මේඩ් ඉන් චයිනා කියලා. ඒ වගේම තමයි ඕගොල්ලන්ට මෙතනත් බලා ගන්න පුළුවන් JEDEL සීල් එක. ඉතින් ඒක සීල් එකක් කිව්වට නෝමල් ස්ටිකර් එකක් වගේ තමයි. ඉතින් මේ කීබෝඩ් එකේ බෑක් එක සාමාන්‍ය ඉතින් මේ වගේ ලෝ බජට් කීබෝඩ් වලට නම් අවුලක් නැහැ. ඉතින් තාම කවින්දු ටෙක් ප්‍රෝ සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන් මම සබ්ස්ක්‍රයිබ් කියන එක බටන් එක උඩ ක්ලික් කරලා නොටිෆිකේෂන් එකත් ඕල් දාලා ප්‍රෙස් කරන්න. එතකොට තමයි මම දාන වීඩියෝස් ඔයගොල්ලන්ට නොටිෆිකේෂන් මාර්ගයෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් කමෙන්ට් එක උත් දාගෙන යන්න මගේ වීඩියෝ එක හොඳයිද නරකයිද කියලා. ඉතින් මේ වගේ වීඩියෝස් ඕනනම් පල්ලෙහෙන් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. එහෙනම් ආයෙත් දවසක මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමුවෙමු. සුබ දවසක්.